ආයුබෝවන් හැම දෙනාටම ඉතාලි ස්කෝලේ YouTube channel එකට අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ verbo stare එක පාවිච්චි කරලා වාක්‍ය හදාගන්න pattern එකක් ගැන කියලා දෙන්නයි මේ හදන්නේ. වැඩි විස්තර නැතුව අපි එහෙනම් පාඩමට යමු. මේ verbo stare එක සරල වර්තමාන කාලයේදී සම්බන්ධ වෙන්නේ ක්‍රියාපදයේ සර්වනාමත් එක්ක. io sto, tu stai, lui lei sta, noi stiamo, voi state, loro stanno විදිහට. stare එකේ තේරුම දෙන්නේ essere එකේ තියෙන තේරුමම තමයි. ඒ කියන්නේ ඉන්නවා, තියෙනවා කියන තේරුමක් ගන්න පුළුවන්. අතීත කාලයේදී ක්‍රියාපදයේ සම්බන්ධ වෙන්නේ io sono stato, stata, tu sei stato, stata, lui lei è stato, stata, noi siamo stati, state, voi siete stati, state, loro sono stati, state විදිහට. verbo essere කියන ක්‍රියාපදෙත් අතීත කාලයේදී මේ විදිහටම තමා සර්වනාමත් එක්ක සම්බන්ධ කරන්නේ. මෙන්න මේවා හරි වැදගත් වෙනවා. මෙතනදි තේරුම හිටියා, තිබුණා කියන එකක් ගන්න පුළුවන්. මේ ක්‍රියාපදයේ ගැලපෙනකොට අදාළ සර්වනාමෙත් එක්ක යෙදෙන තේරුම විදිහට. අතීත කාලය වගේම අනාගත කාලයත් වැදගත් වෙනවා. ඒ නිසා මම අනාගත කාලයේ ක්‍රියාපදයේ හැදෙන තාලෙත් ගත්තා. io starò, tu starai, lui lei starà, noi staremo, voi starete, loro staranno විදිහටයි ක්‍රියාපදයේ සම්බන්ධ වෙන්නේ. අනාගතයේ තේරුම ඉඳීවි, තියේවි කියන තේරුමක් විදිහටයි යෙදෙන්නේ. ඉන්දිකටිවෝ ඉම්පර්ෆෙක්ටෝ කියලා අතීත කාල වර්ගයක් තියෙනවා. අතීතයේදී කරමින් පවතින ක්‍රියා කියන්නේ මේ කාලයේදීමයි. එතකොට ක්‍රියාපදයේ සම්බන්ධ වෙන්නේ io stavo, tu stavi, lui lei stava, noi stavamo, voi stavate, loro stavano විදිහටයි යෙදෙන්නේ. හිටියා කියන තේරුමක්ම තමයි මේකෙදිත් යෙදෙන්නේ. මේ ආකාරයට ඉන්දිකටිව වර්ගයේ අතීත, අනාගත, වර්තමාන කියන කාල තුනට stare කියන ක්‍රියාපදයේ සම්බන්ධ වෙනවා. verbo stare දාලා අපි ලේසියෙන්ම හදාගන්න වාක්‍ය තමයි sto bene කියන එක. sto bene කියලා කියන්නේ මම හොඳින් කියන තේරුම දෙන්න පාවිච්චි කරන වාක්‍ය. මේක අතීත කාලයෙන් පාවිච්චි කරන්න පුළුවන්. sono stato, එහෙම නැත්නම් stata bene. මම හොඳින් හිටියා කියන තේරුමයි එතකොට යෙදෙන්නේ. futuro වලින් භාවිතා කරනවා නම් starò bene, යම් කිසි තැනක මම හොඳින් ඉඳීවි කියන තේරුමේ දෙන්න මෙන්න මේ ආකාරයට ක්‍රියාපදයේ භාවිතා කරලා වාක්‍ය හදාගන්නවා. මීට අමතරව ප්‍රශ්න හදාගන්නකොට dove stai, ඔයා කොහෙද ඉන්නේ කියන එක භාවිතා කරන්න අපි dove එක භාවිතා කරලා stare එකට අදාළව ගලපලා ප්‍රශ්න හදාගන්නවා. මේක අතීත කාලිනුත් අහනවා dove sei stato, එහෙම නැත්නම් dove sei stata විදිහට. එතකොට තේරුම වෙන්නේ ඔයා කොහෙද හිටියේ කියන තේරුමක් තමයි ඒ වගේ තැන්වල දෙන්නේ. මේ ආකාරයට වාක්‍ය සහ ප්‍රශ්න හදාගන්න පුළුවන් මේ verbo stare භාවිතා කරලා. නමුත් මම අද කියලා දෙන්න යන්නේ විශේෂයෙන්ම මේ verbo stare එක පාවිච්චි කරලා අනාගත කාලයට වර්තමාන කාලයෙන් තමයි ක්‍රියාපදයේ සම්බන්ධ කරන්නේ. හැබැයි වාක්‍ය ඊළඟට වෙන්න යන ක්‍රියාවක් තමයි පැහැදිලි කරන්නේ. මෙතනදී විශේෂ කාරණාවක් විදිහට ස්ථාරේ කියන ක්‍රියාපදය කතා කරන කෙනාට, පුද්ගලයාට අදාළව ක්‍රියාපදයේ වර්තමාන කාලයෙන් ගලපලා ඊළඟට පෙර් කියන නිපාත පදේ තමයි අපි යොදාගන්නේ. පෙර් එක යොදලා ඊට පස්සේ කරන්න යන හෝ වෙන්න යන ක්‍රියාව ඉන්ෆිනිටෝ එකකින් තියෙනවා. මේ ආකාරයේ වාක්‍යයක් සාදාගත්තාම ඊළඟට වෙන්න, අනාගතයේදී තව පොඩි මොහොතකින් වෙන්න, සිදුවන්න යන ක්‍රියාවක් පිළිබඳවයි විස්තර වෙන්නේ. උදාහරණ බලමු. පළවෙනි එක අම්මේ වහින්නයි යන්නේ කියන, දැන් ඊළඟට වෙන්න යන එකක් තමයි කියන්නේ. ඒ නිසා මම්මා කියන එක පාවිච්චි කරන අම්මට කතා කරන්න. වහින්නයි යන්නේ කිව්වම යම්කිසි සිදුවීමක් වෙන්න යන්නේ. ඒ නිසා lui lei යටතේ ක්‍රියාපදයේ ගලපලා sta per භාවිතා කරනවා.
වහිනවට කියන්නේ පියෝවෙර කියලා පියෝවෙර ඒ ආකාරයෙන්ම යොදනවා. ඒ නිසා වාක්‍ය හැදෙන්නේ මම ස්තපර් පියෝවෙර. අම්මේ වහින්නයි යන්නේ කියන එකයි තේරුම විදිහට යෙදෙන්නේ. අපහසු නෑ මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා. අපි තව වාක්‍යයක් බලමු කොහොමද එදිනදා යෙදෙන වාක්‍ය කියන්නේ කියලා මේ වගේ පැටර්න් එකක් පාවිච්චි කරලා. මම මේ වැඩේ කරන්නයි හදන්නේ. අපිට නිතරම ඕනේ වෙන වාක්‍යයක්. මේ වගේ වාක්‍යයක් කියන්නත් මමයි කරන්න හදන්නේ. ඒක නිසා වේර්බෝ ස්ථාරේ එක ඊයෝ යටතේ ස්ටෝ පාවිච්චි කරනවා. පෙර් කරන්න හදනවා කියන තේරුමට ෆාරේ භාවිතා කරනවා. ස්තොපෙර් ෆාරේ මේ වැඩේ කියන එකට ක්විස්ටෝ ලබෝරෝ. ස්තොපෙර් ෆාරේ ක්විස්ටෝ කියලා කියන්නත් පුළුවන් අපිට. මේක මං කරන්නයි යන්නේ. එතකොට වැඩේ කියන කොටස නැහැ. මෙතනදී වැඩේ කියන කොටස පාවිච්චි කරපු නිසා ස්තොපෙර් ෆාරේ ක්විස්ටෝ ලබෝරෝ විදිහට තමයි වාක්‍ය කියන්නේ. ඊළඟට ඔවුන් රෝමය බලා පිටත් වෙන්නයි යන්නේ. එතකොට ඔවුන් සම්බන්ධවයි කතා කරන්නේ. ලෝරෝ ක්‍රියාපදය ස්ථානෝ විදිහට වර්තමාන කාලයෙන් ගැලපෙනවා. පෙර නිපාතයේ දුනා පිටත් වෙනවට පර්තීරේ භාවිතා වෙන්නේ. ඒක වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. ක්‍රියාපදයේ ඉන්ෆිනීතෝ එකෙන්ම තියෙන්න ඕනේ. රෝමය බලා නිසා පර්තීරේ ක්‍රියාපදෙත් එක්ක නිපාතේ පෙර්ම තමයි. නිසා ආපහෝ පෙර් රෝමා විදිහට වාක්‍ය දෙනවා. ලෝරෝ ස්ථානෝ පෙර් පර්තීරේ පෙර් රෝමා විදිහට තමයි වාක්‍ය හැදෙන්නේ. ලාරා කන්න මොනාහරි හදන්නයි සූදානම් වෙන්නේ කියන වගේ වාක්‍යයක් හදද්දී ලාරා පිළිබඳව ලාරා ස්තපර් ප්‍රෙපරාරේ සූදානම් කරනවට ක්‍රියාපදය ක්වල්කෝසා දමංචාරේ. ලාරා ස්තපර් ප්‍රෙපරාරේ ක්වල්කෝසා දමංචාරේ කියලා කියන්නේ ලාරා කන්න මොනාහරි හදන්නයි සූදානම් වෙන්නේ. එයා තාම හදලා නැහැ. ඊළඟ මොහොතේ ඉඳන් එයා ඒක කරන්න පටන් ගන්නවා කියන තේරුමක් තමයි මේ වගේ වාක්‍යවලදී හැමතිස්සෙම යෙදෙන්නේ. මීටින් එක පටන් ගන්නයි හදන්නේ. රැස්වීම පටන් ගන්නයි හදන්නේ කියන තේරුම. මීටින් එකට ඉතාලි භාෂාවෙන් කියන්නේ රියුනියෝනේ කියලා. රියුනියෝනේ. එතකොට ලා රියුනියෝනේ ස්තපර් ඉනිත්සියාරේ. ලා රියුනියෝනේ ස්තපර් ඉනිත්සියාරේ කියලා කියන්නේ රැස්වීම. එහෙම නැත්නම් මීටින් එක පටන් ගන්නයි යන්නේ කියන වාක්‍ය හැදෙන විදිහ. ඊළඟට අන්තිම කරුණ විදිහට මට කියලා දෙන්න ඕනේ සමහර වෙලාවට අපි මේ ස්ථාරේ පෙර් එකත් එක්ක ඉන්ෆිනිට් එකක් භාවිත කරනවා. ස්ථාරේ කියන ක්‍රියාපදේ පාවිච්චි කරන්නේ ඉම්පර්ෆෙක්ට් එකකින්. ඒ කියන්නේ එතකොට ටිකක් තේරුම වෙනස් වෙනවා. යම් කිසි දෙයක් කරන්න හිටියේ ඒක බැරි වුණා කියන තේරුමක් තාමත් ඒ ක්‍රියාව කරන්න බැරි වෙලා කියන තේරුම තමයි එතකොට දෙන්නේ. උදාහරණයක් විදියට මම බිල ගෙවන්නයි හිටියේ කියන වාක්‍යය. කියන්නේ තාම ගෙවලා නැහැ. එතකොට වාක්‍ය කියන්නේ ස්ටාර් එක ඉම්පර්ෆෙක්ට් එකකින්. ඊයෝ ස්ටාවෝ පෙර් පගාරේ ලා බොල්ලෙත්තා. ස්ථාවෝ පෙර් පගාරේ ලා බොල්ලෙත්තා. මම බිල ගෙවන්නයි හිටියේ කියන තේරුමක් තමයි එතකොට දෙන්නේ. මම ඒක ඔයාට කියන්නයි හිටියේ. මම ඒක ඔයාට කියන්නයි හිටියේ කියන්නේ යම් කිසි කෙනෙක්ට මමයි කියන්න හිටියේ. ඒක නිසා ඊයෝ ස්ථාවෝ පෙර් දීර් තෙලෝ විදිහට තමයි කතා කරද්දී අපි පාවිච්චි කරන්නේ. මේක හදාගන්න ටිකක් අමාරුයි එක පාටම. මේ ආකාරයට තමයි මේ වාක්‍ය හැදෙන්නේ. දීර් තෙලෝ යෙදිලා තියෙන්නේ. තෙලෝ කියලා කියන්නේ ප්‍රොනෝමි කොම්බිනාති ලෙස හඳුන්වනවා. මේ ඉතාලි භාෂාවේ අපි නිතරම පාවිච්චි කරන වර්ගයක්. දීර් තෙලෝ විදිහට දැනට මතක තියාගන්නේ මම ඒක ඔයාට කියන්නයි හිටියේ කියන්නේ මෙන්න මේ ආකාරයට. තවත් වාක්‍යයක් ගත්තා. එතකොට පැහැදිලි වෙයි. ස්තවාමෝ පෙර් උෂීරේ. ස්තවාමෝ පෙරුෂීර කියලා කියන්නේ අපි එළියට යන්නයි හිටියේ. අපිට යන්න බැරි වුණා කියලා ඊළඟට තවත් වාක්‍යයක් එක්ක එකතු වෙනවා. මෙන්න මේ ආකාරයට ස්ටාර් එක භාවිතා කරනවා ඉම්පර්ෆෙක්ට් එකකින්. එතකොට තේරුම චුට්ටක් වෙනස් වෙනවා. ඉතින් අද පාඩමත් මම මෙතනින් නවත්තනවා. ඔයාලට මේ ස්ටාර් එක ගැන යම් කිසි අදහසක් එන්නේ නැති මේ ආකාරයේ වාක්‍ය හදාගන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා මේවා යාළුවෝ අතර ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැම දිනාටම ආයුබෝවන්.